हुंगाक आये खाता करना मैं कहना खाता करना लिखे ना नमूद में खाता कर ला कोहे नवती नवती के ने का ये प्रश्न है ये गोल फेस के रहस्य चाहे तो बाहर दी बहती पुलिस है पुलिस डिपार्टमेंट तो हैथरी में अतर में दादा बाल्लान सा काम था अब देखा लेती ना अर खेले सत्तू अलग ना कोने विशेष बालू वार गया कि ना उन पान ना लगे लाल ना आहिंसा का सत्तू हाँ वो मैं वाके वैर तमाय सत्तू कराने දැන් පොලිස් දෙපාර්තමේන්තුවේ හැතරීම බලන්න ඊයේ මොන්න තරම් පිළිකුල් සහගත කියලා ඒක ජාත්‍යන්තර ප්‍රජාව විතර නෙමෙයි ලංකාවේ ප්‍රජාව අතර නෙමෙයි ජාත්‍යන්තර ප්‍රජාවේ දැඩි අප්‍රසාදයට ලක් වෙනවා පොලිසිය හොඳටම දන්නවා ඒගොල්ලන්ට පඩි ගෙවන්නේ මේ රටේ ජනතාව බෙල්ලටම හිර වෙලා දැන් අති දුෂ්කර අවස්ථාවකට ඉන්නකොට තමයි මේ බදු ගෙවන්නේ ඒකෙන් බදු ගන්න ගමන් මේ රනිල් වික්‍රමසිංහ කියන කිසිම ජනමතයක් නැතිව किसी में आकार व्यवस्था हदागन टोन विधि जरा वेडगर नमूद किसी में जनमता जनाधिपति दूरे बलिंग दिशा मनापे विधायक जनाधिपति अटे जनता वे अधिकारी बल पत्क जनाधिपति तन सुन लंका व्यवस्था दीन नमूद हदान तीन पोहट निरपहरियम पास पोहट नायक गोटाबे राजपक्ष ओन कल्पना कल पोहट चांद पावित कल गोटाबे नवत महिंद राजपक्ष प्रतिरूपे नैवत को नैवत मेव गेन रणिल विक्रमसिंह करब वेडे विमर्श एक मोन तरम पिलकुल पत्ना पोलिस डिपार्टमेंट हेतरी मोन तरम पिलकुल सागत मैं मुझे पोलिस डिपार्टमेंट पोलिस पति अत्रम बलकर इलाट व्यवस्था प्रकार मुखदे अधिकारे पुण्यपुना कि उमे वगके मेल मेरे जनता वगे अधिकारी बल मानव ऐतिहासिक गारेवा सीमा मंग अहना पोलिस पोलिस डिपार्टमेंट पोलिस पति काम सुधुसुवा इनवा अद मेतन अवील मुखा प्रमोशन बलागन रनिल विक्रमसिंह मोन तर पिलकूल सहगत वेडदील बल अर अहिंसक आये उभद अरे किसी में पंड अलग मुनवाद प्रचंड आते अटे गोल फेस एंडदीट रनिल विक्रमसिंह की मगे खाने मगे खाने इलावाईला काट गोल फेस एंडे पाकिल मे आगे मुरबल दीन मे मुरबल संपूर्ण नीति रुदी वेड़ दम मेकट आप मोन विधि क्रियाकरण अभी कटूत कर मेकट अन्नी वारे नवत वतावा अच्छा जात्यांतर प्रजावट सिद्ध वेनो मत मतक दिदास्त रणिल विक्रमसिंह जात्यांतर प्रजाव हमुए मे लंकावट लिखा लंकावट अभी जात्यांतर ICC इंटरनेशनल क्रिमिनल कोर्ट ऑफ जस्टिस अपराध अधिकारने हमुए केलिम मेकुल असल अलगन इतना अधिकारने हमुए नीति अपराध नीति बलगमच रणिल विक्रमसिंह इत पे लंकावट लज्जन तो प्रसिद्ध प्रकाश अकल ममतम कुहुमारी महिंद राजपक्ष वेदगा खांदे दिराटे जनता अनिवार्यम अभी लंका अनिवार्यम ICC के मेंबरशिप गुत मई मेघल सके जात्यांतर अपराध अधिकार ने अनिवार्य मे अवटर तीन एक असंकर मेघलो केलीम कुदी मौन को मेघ तम तीन प्रश्न तवद्रुट श्रीलंका जनता परमाधिपति बल गरक मेके अहिंसक जनता अपराध कार्यो देशी मंगे वचने तरह पावचन रटे महाजनता अपराध कार्यो देशी बले बल अपियो बार बलगे नायक अपी के मेरे जनता मर्दने मेखर हरियट अपियो बहाल गिनी पिकी बहाल तीन ओन मे परीक्षण वे पावित ओनतम पावचने सत्तु इवे तम मेरे जनता गिंती प्राण अपकार पत्कर मे दिशी पास विधायक जनाधिपति दूरे पत्कर दिन रणिल विक्रमसिंह मे गन सिद्धि संबंधी अनिवार्य सज्जाति संविधान वार्ता क्या मुखद मेवा ओन गे फोटोग्राफ अभी दिखे पोलिस निर्धारित ओन यूनिफॉर्म दागत पलियट ओन रटे साम निर्धारित मे ओन क्रियाकले तम अपराध करवाणकोटो किसीम किसीम अदालत पूर्व एक वेडेट
අපි ඉතා දැඩි තීන්දුවක් ගන්න ඕනේ සමස්ත ජනතාව මේ කාවමෙන් අපි නැගී සිටින්න ඕනේ මේ කරපු වැරද්දට ඒකට අපි නිසි පියවර ගමු මම දන්නවා ගොඩාක් අය කතා කරලා කිව්වා මේ ගැන කතා කරන්න කතාව පමණක් වැඩක් නැහැ හරිද කතාව පමණක් වැඩක් නැහැ මොවුන්ව කොටු කරන්න ඕන මම ඔබට දැනුම් දෙන්නම් මේ දැනට තියෙන දේශබන්දු තෙන්නකෝන්ගේ නඩුව ඒක තියෙන්නේ දෙසැම්බර් මාසේ 5 හරිද 1 බිලියන් කෝටි එකේ ක්ලේම් එකක් තියෙනවා එදා අර අරගල භූමියට ඔහු වෙලා පහර දීපු එක ගැන මේවා මෙහෙම වෙන්නේ කොහොමද රටක මේවා ඉතාලම හදිසියේ විභාග අරගෙන දඬුවම් දිය යුතු නඩු හරිද ඒ වගේම තමයි අර අනිත් දරුවාගේ නඩුව කාගේද ඔය වසන්තගේ නඩුව එදා අධිකරණයේ ක්‍රියා කරපු ආකාරයේ අතිශයින්ම කනගාටුදායකයි ශ්‍රේෂ්ඨ අධිකරණයේ දන්නව හොඳටම මේ රටේ මොකද්ද වෙලා තියෙන තත්ත්වය මේ වගේ නඩු වලට ප්‍රමුඛත්වයේ දී යුතුයි මොකද ජනතාව මර්ධනයට ලක් වෙලා තියෙන අවස්ථාවක 225 වුන් දන්නවා ඒක අවස්ථාවක් තිබුණා ප්‍රචණ්ඩත්වයේ ඉහළටම දැන් ඒ කියන්නේ රටේ ජනතාව මේ රටේ 225 කාලුවට බැලලා හිටපු අවස්ථාවක් අපිට මතක ඇතිනේ ඒ අවස්ථාවේදී ඔවුන්ට ආයේ හැංගිලා හිටින එකත් ඔබ දන්නවා ඒ අවස්ථාවේදී ජනතා පරමාධිපත්‍යය ඒ තරම් ප්‍රබලව ක්‍රියාත්මක වුණා මොවුන් දැන් හදන්නේ ඒ තත්ත්වයේ නැවත මතුවීම වැළැක්වීමට තමයි රනිල් වික්‍රමසිංහ ඔය ගත්ත පියවර. හැබැයි ඒක හරියන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ දැනගන්න ඕන ඔහු ඇවිල්ලා මෙරටේ ජනමතයක් කොහෙත්ම නැති පුද්ගලෙක්, ජාත්‍යන්තර ප්‍රජාවේ කිසිම පිළිගැනීමක් නැති පුද්ගලෙක්. ඔහු ඔය කරන ක්‍රම ඔය ගන්න හැම පියවරකින්ම ඔහුට අනිවාර්යෙන්ම මේකට ඉදිරියේදී මුහුණ දෙන්න වෙනවා. ඒ වගේම මතක් කරන්න කැමති ඔය වැරදි වැඩ කරන පොලිස් නිලධාරීන් හොඳටම දන්නවා සත්භාවයෙන්ම දන්නවා අපි කරන කැත වැඩක්. අපි මොහුගෙන් ප්‍රොමෝෂන් එකක් ගන්න බලාගෙන මේ කරන දේ අන්තිම කැත වැඩක් මේක සම්පූර්ණ නීතියට පටහැනි අපි නීතිය මර්ධනය කිරීම තමයි මේ කරන්නේ රටේ ක්‍රියාත්මක වන මහජන අයිතිය හා රටේ ක්‍රියාත්මක වන මහ මූලික අයිතිවාසිකම් පිළිබඳ නීතිය දේශපාලන අධිකාරිය විසින් අපරාධ කරුටියක් යොදවලා තියෙනවා යුනිෆෝම් දාලා හිටන් ජනතා මර්ධනය කරන මේක තමයි මේ බිමින් පවතින්නේ අපි බලමු අපිත් අවදීන් ඉන්නේ මොන විදිහටද අපි මේකට කටයුතු කරන්න කියන එක අපි සංවිධානයේ බෙමු ඉදිරියේදී මේක මෙහෙම යන්න බෑ දැන් ඔබට පේනවනේ අපිට දැන් බෙල්ලටම හිර වෙලා තියෙනවා බිලක් ගෙවා ගන්න බෑ අපිට අන්තිම බිල් ටික ගෙවලා මිනිසුන්ට කණ්ඩ දෙන්න බොණ්ඩ දෙන්න නැතිනේ මේ තත්ත්වයට රට කාලා රට අනාථ කරලා මිනිසුන්ට කණ්ඩ බොණ්ඩක් නැහැ කිසි දෙයක් නැහැ සේවා ඔක්කොම මිල 1 2 3 කරලා එහෙන් මෙහෙන් රුපියල් 20 30 අඩු කරලා ඒක ලබුවට දානවා මේ මිනිසුත් එක්ක මේ ගම්මනේ යන්න කොහෙත්ම බෑ තවදුරට ඒකින්ද අපි දැන්වත් මේ පණිවිඩය දෙන්න ඕනේ මම අතිශයින්ම කනගාටුවට පත් වුණා අර මහින්ද රාජපක්ෂ කොහෙදෝ ගිල්ල රැසීමක් තියෙනවා එතන ඉන්නවා සෑහෙන පිරිසක් තරුණ තරුණියුනුත් ඉන්නවා ඒ වගේම සජිත් ප්‍රේමදාසක රැසීමක් තියෙනවා ඒකෙත් ඉන්නවා අපේ මිනිසුන්ට මේවා කවද්ද තේරුම් ගන්න යාප්පා ඇයි මේ කොහෙද යන්නේ මේ අපරාධකාරයෝ පසුපස ඔබ තවමත් යනවා නම් නැත්නම් සජිත් ප්‍රේමදාස ඉන්නෝනේ ඔතනනේ සජිත් ප්‍රේමදාස නැත්නම් ඔහු සැබවින්ම මහජනතාව නියෝජනය කරන පුද්ගලයෙක් නම් ඔහු මේ මංකොල්ලේ තවත් කොටස්කාරයෙක් නොවේ නම් ඔහු ඉන්නෝනේ ඔතනනේ මං සජිත්ට පෙන්නුවානේ මං කිව්වා මේ කිරියල්ල කියන්නේ අනිත් පැත්තේ ඉන්න කබිර රචින් පල් හොරු දෙන්නේ කියලා මිලියන 33 ගානේ පර්මිට් එක විකුණපු පල් හොරුත් එක්ක සජිත් ප්‍රේමදාස හැදිරෙනවා කියන්නේ ඔහු දැන් බලාපොරොත්තු වෙනවා මේ බොරදියේ මාළු බලටන් ආය රාජ්‍ය බලය ගන්න අපි හැම විටම දැන් මේ වෙලාවේදී රටේ පුරවැසියෝ හැටියට අපි සංවිධානය වෙන්න ඕන ජනතාව කෙසේ හෝ අපි නැවත සංවිධානය වෙලා නැවත අනිවාර්යෙන් අපි කරන්න ඕන කොච්චර දුෂ්කර වුණත් කරන්න දෙයක් නැහැ අපි නැවත සංවිධානාත්මක මේ වැඩේ දියත් කළ යුතුමයි මොකද මේකට කොහෙත්ම ලෝකේ කිසිම නීතියක් නැහැ කිසිම ප්‍රචණ්ඩත්වයකින් තොරව ජනතාව නැගිටින අවස්ථාවකදී නීතියක් ක්‍රියාත්මක කරන්න බෑ ඊයේ බ්‍රිතාන්‍යයේ බලන්න පුළුවන් ඔබට ගියේ බ්‍රිතාන්‍යයේ ලන්ඩන් නුවර ඒ වගේම එංගලන්තේ හැම තැනම විරෝධතාව ගියා මේ තිබෙන එනර්ජි බිල් එක කියන්නේ ගෑස් බිල් එක වැඩි කිරීම සම්බන්ධයෙන් ඒකට විශාල විරෝධතාවය තිබුණා මෙට්‍රොපොලිටන් පොලිසිය ස්කොට්ලන්ඩ් යාඩ් එක පැත්ත පළාත්තක නැහැ මොකද ඕන් ඉන්නේ රටේ නීතිය ක්‍රියාත්මක කරන්න නිසා ඒ රටේ දේශපාලන අධිකාරිය ආරක්ෂා කරන්න නෙමෙයි ලංකාවේ තමයි මේ පොලිසිය දැන් පුරුදු වෙලා තියෙනවා අර කාලනිකුත් ඉක්ුත් වෙච්ච හැන්ද කැන්ඩලි කඳුළු ගෑස් ගහන්න පහර දෙන්න මේ වගේ කැත වැඩවලට පුරුදු වෙලා තියෙන්නේ ඔවුන් තවමත් ඔවුන් හිතනවා තාම අපි නීතියෙන් අපිව ආරක්ෂා වෙනවා අපිට පුළුවන් ගෙනිහලා දැන් පොලිසියට ගිහලා පැය කිහිපයක් තියලා දැන් පොලිස් අපමැත නිදහස් කරන්න පුළුවන් කියලා ඔවුන් හිතනවා ඕක හැමදාම කරන්න බෑ හරිද යම් අවස්ථාවක් එනවා පොලිස් නිලධාරීන්ට තමන්ගේ පුද්ගලික ධනෙ වන්දි ගෙවීමට හා ඊට අමතරව මේ පහර දීම සම්බන්ධයෙන් ඔවුන්ට වෙනත් ආකාරයක දඬනයක් සඳහා අපි අධිකරණයෙන් බලකර ඉල්ලා සිටින්න ඕනේ මොන්ට දඬුවම් කරන්න කියලා. අපි 얘ගෙන නැවත මේ දින කිපේ අද මම නැවත අවසන් කරන්නේ මේක අනිවාර්යයෙන්ම මම මේ රටේ ජනතාවගේ අයිතිය බලගන්නවනි. ඔය දැන් එක්සත් ජාතික සංවිධානය ඔබ ලංකාවට මොන්ට 225ට එරෙහිව ලොකු ඔබ දන්නවා
योजना सम्मत कल अलीसब्रिगी लेता मुल रटम वंचाक बोर्रुकी संपूर्ण उको अभी मेक पिलगानी मुल मिलियन विसी देखम पिलगाना मेरे नीति अक्ने तनिकर आने मर्दने मोगील प्रकाश आप संपूर्ण प्रतिष्ठेप करना अदवे सिद्धि संबंध ये सिद्धि संबंध एक्सजाति संविधान मानव इनकम कमीशनर यूरोपीय प्रजावट मे बलकोनी अभी लंकावट इवगेम श्रीलांकिक प्रजा ऑस्ट्रेलिया ब्रिटानिया अमेरिका अभी उखम करुणाकल इधरटा उबे रक्त बल मेक हंडक नगंड मे दिशी तवमत ओंट मे मर्दने तुली मे ग्रहण त्यागन मेरट मंकुल्ल कंड पुलवांकी भूमस्तुति।